අයිබුවන් අද අපි බලමු කොහොමද ඔයගේ Upwork freelance working platform profile එක හරියට හදන්න ක්‍රමය. හදන්න කියන ක්‍රමය කියන්නේ ඔයාලා තියෙන්න ඕනේ areas මොකද fill කරලා හරියට කොහොමද ඔයාගේ CV ඒ කියන්නේ Upwork profile කියන්නේ ඔය CV වගේ කොහොමද ඒක project කරන්නේ ඔයගේ audience එකට. ඒ කියන්නේ job එක ඔය apply කරනකොට ඔය profile එක හරියට තියන්න ඕනේ. ඔයාට ඒ job එක win කරන්න. ඒක පොඩ්ඩක් අපි බලමු කොහොමද මේ profile එක elements මොකද්ද ඔය තියෙන්න ඕනේ කියලා. බලන්න මගේ profile එක 100% job success rate එකක් තියෙනවා. මම content writing ඊට පස්සේ graphic designing ඒ වගේ වැඩ කරන SEO වැඩත් කරනවා. so මට මෙතන බලන්න full detail description මම දීලා තියෙනවා මෙතන. අඩුම ගාන මේ words මේ 300 400ට හොඳ description එක මම කරන දේවල් ඔක්කොම mention කරලා තියෙනවා. හරි. ඊට පස්සේ languages ඔය ඕන නම් ඔය mention කරන්න පුළුවන්. මෙතන English Tamil දෙක mention කරලා තියෙනවා මම. ඔය ඕන නම් ඔයාගේ language හතරක් පරක් යනවනේ ඒකත් mention කරන්න. ඔය ඊට පස්සේ verification ඔය sign up කරනකොට ඔය jobs ඒක apply කරලා කරන් යනකොට Upwork ඒ කට්ටිය ඔය call කරලා verify කරනවා. හරි. ඊට පස්සේ education ඔක්කොම mention කරන්න මෙතන. okay full එක mention කරලා තියන්න. ඒක very important for education. ඊට පස්සේ ඔයගේ work history එතන ඔය complete කරනකොට ratings ඒවයි දේවල් දාලා එනවා ඔයාට. so ඒක auto මේ බලන් ගොඩක් 5 star ratings තියෙනකොට success rate එක හොඳයි. ඔයාට ගොඩක් jobs උත් ඔයාට අම්බ කරන්න පුළුවන්. මේ win කරන්න පුළුවන් ඔය bid කරලා apply කරනකොට. අපි ඒකත් බලමු කොහොමද අපි job එක හරියට අපි apply කරන ක්‍රමය. ඊට පස්සේ portfolio very important. ඔය client එකට job එක apply කරනකොට ඔය portfolio තමයි ඉස්සරහම බලන්නේ. මට portfolio 21ක් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් මම දාලා තියෙනවා portfolios. ඒක හේතුව මේ ඔය එක job එක complete කරනකොටත් ඒකත් portfolio විදිහට හැටියට දාන්න. because ඒක තමයි client refer කරන්නේ. ඔයගේ ඔයාට මේ job එක award කරන්න ඇත්තද කියලා මේ portfolio බැලුවොත් මේ portfolio එක බැලුවොත් බලන්න මම mention කරලා තියෙනවා screenshot එක දාලා website screenshot එක දාලා project description එක මොකක්ද I write fitness and health blogs client website ඊපස්සේ website link උත් දීලා තියෙනවා ඊපස්සේ මේ content writing category තමයි මේක එන්නේ මේක තමයි client බලන්නේ මේ බලන මේක මේ click කරනකොට ඊට පස්සේ ඔයා මේක click කරුවොත් travel blog click කරුවොත් මම ඒක website එකම ලියනවා so ඒකත් මම screenshot එකක් දාලා website link උත් දීලා මොකද මම කරනවා කියලා brief description එක ඔයාගේ ලොකු description දාන්න පුළුවන් නැත්නම් summarize කරලා පොඩියට 1-2 sentence උන් දාන්න පුළුවන්. ඔයාලට ලේසි විදිහට ඔය කරගන්න පුළුවන්. okay ඊට පස්සේ ඒක very important portfolio එක. ඊට පස්සේ ඔයාලට මේ skills area ඔය හරියට research කරලා ඔයගේ skill set එක ඔය මෙතන mention කරන්න ඕනේ. okay ඔය mention කරන්න ඕනේ ඔය content writing ද web designing ද writing මොන වගේ writing ඔය කරනවාද ඔය Adobe Photoshop Canva ඒ වගේ දේවල් පාවිච්චි කරනවාද ඒ වගේ දේවල් ඔක්කොම ඔය mention කරන්න ඕනේ. I think only 15ක් skills ඔය දාන්න පුළුවන් මෙතන. ඒක නිසා මේ පුළුවන් විදියට ඔය හොඳ ඒක choose කරලා because Upwork ඔයගේ profile එක කවුරු හරි job එක post කරලා පෙන්නන්නේ මේ skill set එක tally match කරලා තමයි ඔයගේ profile set එක යන්නේ ඔයගේ ඔයගන්න profile එක customer clients එකට show වෙන්නේ මේ skill set එක base වෙලා තමයි. so ඒක මේක හරියට තියන්න ඕනේ. ඊට පස්සේ ඔයා testimonials 3ක් 4ක් 5ක් අරගෙන දාන්න. ඔය යාළුවෝ ටිකක් කියලා testimonials අනිවාර්ය testimonials එක ඔයගේ profile එක rank වෙනවා Upwork එක මේ පෙන්නන්න මේ profile එක visibility Upwork ගොඩක් දුරට නිකන් මේ LinkedIn වගේ අනිත් platforms වගේ මේ කවුරු හරි ඔයාලට මේ මොන testimonial දුන්නොත් එකපාරට post publish වෙන්නේ නැහැ. ඔයාලට testimonial request කරන්න පුළුවන්. request කරන පස්සේ මේ request new testimonial කියලා option එකක් තියෙනවා. මේ click කරුවා නම් first name last name ඔක්කොම දාලා LinkedIn profile compulsory එක link එක දාන්න ඕනේ. ඊට පස්සේ ඒක request testimonial දැම්මන් පස්සේ කට්ටිය request කරපු එක නම් ඔයාලට feedback දෙන්නකොට Upwork එක whole එක review කරනවා. මම ඇත්තම bogus feedback ද නැත්නම් actual feedback ද කියලා Upwork එක verify කරලා තමයි මෙතන දාන්නේ. මේක testimonials ඔය දාගත්තා නම් ඔයාගේ profile එකට හොඳයි. අනිත් එක ඔයාලට මේ jobs එක award
මේ වින් ජොබ්ස් එක ඔය වින් කරන්න ඇප්ලයි කරනකොට වින් කරන්න chances වැඩි වෙනවා. okay ඊට පස්සේ ඔය certifications ඔය මොනවද කරලා තියෙනවා මම Google certifications ටිකක් තියෙනවා ඒක මේකත් verify කරනවා Upwork ඔක්කොම ඔය දාන්න ඒක Google ඔක්කොම certifications දැම්මා නම් මේ client එක බලනවා client මේක දැන් බලන්නේ ඔය ඇත්තම මේ certifications තියෙනවා නම් ගොඩක් කට්ටිය බොරු දානවා so ඒක හොඳ නෑ so ඒක නේද ඇත්තම දැම්මා නම් verify Upwork verified certifications තියෙනවා නම් ඒකට job එක win කරන්න ඔයාලට ගොඩක් chances තියෙනවා right ඊට පස්සේ ඔක්කොම තියෙනවා මේ certification මම කරලා දේවල් ඔක්කොම දාලා තියෙනවා මෙතන ඊට පස්සේ employment history ත් ඔය දාන්න පුළුවන් කොයිද වැඩ කරේ මොනවද කරන්නේ ඔයගේ skill sets ඔක්කොම මේ ඔය දාන්න words ඔක්කොම keywords වගේ rank වෙනවා ඔයගේ Upwork profile එක so ඒක මේ ඔය දාන්න other experiences ඒකත් mention කරන්න මොකොත් ඔය mention කරන්න උත්තුව තියන්න එපා profile එකේ ඔයාලට තියෙන දේවල් පුළුවන් දේවල් දන්න දේවල් ඔක්කොම ඔයා mention කරන්න Upwork ඔයගේ Upwork profile ඔයගේ Upwork profile තමයි ඔයගේ comprehensive CV ඔය normal CV ට වඩා මේ format එකට ඔය fill කරා නම් සම්පූර්ණ comprehensive okay ඒක මතක තියාගන්න ඊට පස්සේ අපි බලමු මේ public view බැලුවා නම් see public view click කරා නම් කවුරුරි client ඔය job එක apply කරනකොට මේ විදිහට තමයි දැකින්නේ ඔයගේ profile එක. හරියට අපි බලපු විදිහට තමයි ඔක්කොම මේ ඔක්කොම areas ඔක්කොම මේ පේනවා. okay ඊට පස්සේ find work find work එක ඔය jobs apply කරනකොට mainly දැන් මම apply කරන writing jobs එකට so content writing click කරවා නම් මේ වගේ screen එක එනවා right ඔයාලට කැමති field එක සමහරට graphic designer වෙන්න පුළුවන් content writer වෙන්න පුළුවන් website development වෙන්න පුළුවන් මම තුනම කරනවා මම වැඩිපුර මේ Upwork එක target කරන්නේ මේ content writing තමයි right load වෙන්න ටිකක් මේ time ගන්නවා මේක job එක apply කරනකොට mainly ඔය බලන්න ඕනේ ඔයාගේ මේ levels set කරන්න ඔය කොහමද ඔයා මේ intermediate නැත්නම් beginner නැත්නම් මේ starting ඒක ඔය හරියට ඔයා මේක මේ set කරලා තමයි ඔය jobs apply කරන්න ඕනේ හේතුව ඔය expert jobs ඉදමුකෝ ඔය jobs එක දැන් තමයි Upwork එකේ පටන් ගන්නවා නම් ඒකට ඔයා ගිහලා expert jobs ඔය apply කරා නම් ඒක මේ ඔයාට ඒ job එක award වෙන්නේ නැහැ හේතුව expert කියන්නේ මේක තියෙන්නේ expert එක untick කරන්න ඔය entry level නැත්නම් intermediate apply කරන්න expert නම් ඔය අඩුම ගාන ඔයා jobs 50ක 100ට වැඩි complete කරලා තියෙන්න ඕනේ නැත්නම් ඔයා මේ ලොකු income එක $10,000 විතර earn කරලා තියෙන්න ඕනේ ඔය expert category apply කරන්න නැත්නම් ඒ job එක ඔයාට award වෙන්නේ නැහැ ගොඩක් දුරට ඔය entry level තමයි starters එකට මේ අපි try කරලා apply කරන සමහර වෙලාවට intermediate උත් ඔයාට chance එකක් තියෙනවා හම්බෙන්න right so ඊට පස්සේ අපිට සමහරට hourly choose කරන්න පුළුවන් නැත්නම් fixed to choose කරන්න පුළුවන් සමහරට hourly මම choose කරන්නේ හේතුව ඒ කට්ටිය මේ login times ඔක්කොම ඔයා මේ live කරන්න ඕනේ කියන්නේ ඔක්කොම track කරනකොට සමහරට working ඔයාගේ time එකට set වෙන්නේ නැහැ ටික අමාරුයි ඒක තමයි මම ගොඩක් fix තමයි මම choose කරන්නේ fixed jobs ඒක මගේ ඕන වෙලාවට මම job එක කරගන්න පුළුවන් ඊට පස්සේ මේ තව features තියෙනවා මේ number of proposals කියන්නේ මේ client less than 5 to 10 ද වැඩිපුර jobs දාන කට්ටිය නම් වැඩිපුර credible ඒක තමයි එක feature එක so payment verified client is very important ඒක ටික් කරන්න the unverified payment client සමහරට bogus jobs තියෙනවා ඒ කියන්නේ Upwork එකේ කට්ටිය කලින් මේ කාටත් ගෙවන්න නැති කට්ටිය තමයි මේ unverified payments කියන්නේ verified payments දැම්ම නම් මේ ඒ කට්ටිය ඒගේ credit card නැත්නම් ඒ debit card ඔය bank account ඔක්කොම verify කරලා තියෙනවා Upwork එකෙන් so ඒ payment එක බය නැතුවට එනවා ඒ client එකෙන් client එක no hires උත් ගන්නපො hires 1 to 9 10 plus hires උත් ගන්න පුළුවන් previously hired clients ඔය choose කරන්න ඒක හොඩක් හොඳයි මේ හේතුව කට්ටිය Upwork එකෙන් talent choose කරන කට්ටිය no hires කියන්නේ newcomers new clients ඒක සමහර වෙලාවට ඒ කට්ටිය Upwork නෙමෙයි අනිත් network Fiverr freelancer.com ගොඩක් networks එකෙන්
මේ ඒ ජොබ් එක දාලා Upwork එකෙන් දානවා. so ඒක නිසා ඔයාලට ප්‍රොෆයිල් එක ක්වොලිෆිකේෂන් තිබ්බොත් ගොඩක් දුරට ඒ ජොබ් එක හම් වෙන්නේ නැහැ. ඒ කට්ටිය දැන් ගොඩක් platforms එකක් දාලා ඒක මේ අඩු ගානට බිඩ් කරන එක නාගේ choose කරනවා. so ඒක හොඳ එකක් තමයි. ඔය 1 to 9 Upwork එකෙන් readily hire කරන කට්ටිය තේකෙන් clients එකම apply කරා නම් මේ බලන්න $300 spend $10,000 spend මේක client එක. so මේ වගේ කට්ටියට ඔය apply කරා නම් ඔයාලට job එක මේ win වෙන්න මේ chances වැඩි. so always ඒක පොඩ්ඩක් ඒ parameters ඔය choose කරන්න. ඊට පස්සේ project length ඔය ඕනනම් short term එක නිකන් තියාගන්න පුළුවන් empty. so ඒකම කියන්නේ මේ ගොඩක් කට්ටිය නිකන් ගිහලා දාගෙන යනවා because credits Upwork එකෙන් බලනකොට ඒ කට්ටිය දැන් මේ ඔයාලට connects කියලා දෙනවා. connects කියන්නේ ඔයාලට free connects monthly 10 හම්බ වෙනවා. නැත්නම් ඔයාලට paid account එක මට තියෙන්නේ මේ free account එක paid freelancer plus කියලා account එකක් තියෙන paid account. ඒක ඔය ගත්තා නම් මාසෙට මම හිතන්නේ $15ක් ගෙවන්න ඕනේ Upwork එකට. ඒකට ඔය Upwork එකකින් ඔයාලට මේ 75 connects ඔයාලට free හම්බ වෙනවා. ඒ connects ඇතුළේ තමයි ඔයාලා job apply කරන්න පුළුවන්. අපි පොඩ්ඩක් බලමු connects කියන්නේ මොකක්ද කියලා. travel blog writer boot Canada මේ බලමු. නිකන් මේ click කරා නම් හරි මේ click කරා නම් okay මේ නෝ මේ job එක මේ බලන්න මේ මගේ connects එක 81 connects තියෙන්නේ. මේ job එකට connects 4ක් තමයි require වෙලා තියෙන්නේ. so මේ job එකටම apply කරා නම් මේ 81 4ක් අඩු වෙනවා. මට මේ 77 credit connects තමයි පෙන්නන්නේ. so ඒ ඉවරනම් පස්සේ මට connects purchase කරන්න ඕනේ. ඒකත් cost එකක් මේ free platform නෙමෙයි. so ඒක නිසා ඒක තියෙන එක හොඳයි because ගොඩක් ස්පෑම් කරන කට්ටිය නිකන් ඇවිල්ලා මේ අපි නිකන් jobs අපි ගොඩක් දුරට නිකන් jobs apply කරනකොට නිකන් දාගෙන යනවා interest නැති වෙලාවට දාගෙන යනවා. ඒ වගේ දේවල් මෙතන නැහැ. කට්ටිය ගෙවලා තමයි jobs එකට apply කරන්නේ. ඒ කියන්නේ connects අනුව ගෙවනවා. ඒ කියන්නේ එක connect එකක් cost එකක්. so ඒක නිසා ඔය ඇත්තම මේ job එකේ interest තියෙනවා නැත්නම් ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට මේ තියෙන මේ ඒ කට්ටිය ගෙවන්න ගාන green නම් විතරයි apply කරන්න. නිකන් දාගෙන යන්න එපා. නැත්නම් ඔයාලට ඒක additional cost වෙනවා. ඒක පොඩ්ඩක් ඔයා මතක තියන්න. ඊට පස්සේ මේ job එක මේ කැමති නම් ඔයාලට මේ skill set එක තියෙනවා නම් මේ පොඩ්ඩක් මේ බලන්න client history බලන්න. client history ගොඩක් කට්ටිය මේ ගෙවලා තිනවා recruit කරලා තිනවා මේ client එක. ඒක නිසා client එක හොඳ client එකක්. ඔයාලට මේ proposal එක submit කරන්නත් මේ පුළුවන් මේ client එකට. right proposal එක submit කරන මේ එක very straightforward. අපි බලමු ඒක පොඩි step එකේ මම submit කරන්නේ නිකන් ඔයාලට මේ step එක මොකද කරන්න ඕනේ කියලා available connect මේක දැන් profile මට තියෙනවා 3ක් තියෙනවා. ඒක නිසා general නැතුවම content එකේ choose කරනවා. ඊට පස්සේ මේක අඩු නම් පස්සේ 77 connects වෙනවා. ඊට පස්සේ මේක ඔය හරියට කියවන්න මොකද්ද මේ job requirement මොකක්ද කියලා කියවලා ඊට පස්සේ ඔය bid කරන්න පුළුවන්. bid කරන මේ client එක budget එක 60 ඔය 60ට වැඩි bid කරන ගොඩක් දුරට හම්බෙන්නේ නැහැ. so අපි දාමු 55 කියලා bid කරලා ඊට පස්සේ how long it take ගොඩක් දුර less than 1 month. ඊට පස්සේ cover letter එක මේ have you been to Canada කියලා ආලා තිනවා. so මේක දැන් තමයි මේකම බලන්නේ. මම Canada ගිහිල්ලා නැහැ. so බුරු කියලා මේ have been to Canada කියලා දාන්න එපා. ඒ කට්ටිය තව මොනාරි කැනඩා සම්බන්ධ ප්‍රශ්න ඇහුවොත් ඔයාලට උත්තර දෙන්න බැරි නම් ඉන්ටර්විව් කරනවා ගොඩක් දුරට. ඊට පස්සේ ඒක බැරි නම් ඒ ජොබ් එක නිකන් මේ ඒක ඔයා මේ මොකද්ද මේ ඔය සිලෙක්ට් වෙන්නේ නැහැ ඒ ජොබ් එකට. ඒක නිසා මේ ජොබ් එක හරියන්නේ නැහැ apply කරුවොත්. so ඒක අපි out වෙමු. okay මේ ජොබ් එක අපි close කරමු. so අපි ඒක ඒ විදිහට අපි බලන්න ඕනේ හරියට මොනම job ද choose කරන්න ඕනේ හරියට මොනවා parameter set කරලා අපි හරි job එක choose කරලා තමයි කරන්න පුළුවන් job එක choose කරලා තමයි අපිට මේ ඒක apply කරන්න ඕනේ. so ඔය ගොඩක් දුරට ඔය jobs 10ක් apply කරුවොත් ඔය එකක් win වෙන්න chance එකක් තියෙනවා. හැමදාම ඔය දවසට jobs 5ක් හරි apply කරන්න. ගොඩක් apply කරන්න යන්න එපා. ඊට පස්සේ spamming වගේ ඒ ගොඩක් මේ ඒක recognize වෙන්නේ not more than 5 ට වැඩි apply කරන්න එපා දවසට. so 5ක් විතර apply කරන්න නම් මේ වැඩ ඔය කරගෙන යනවා නම් මේ ඔයාලට හොඳ result එකක් ඔයා බලා ගන්න පුළුවන් Upwork එකෙන් ඔයා හරියට ඔයා වැඩ කරා නම් ඔයාලට මේක පොඩි ලක්කුත් තියෙනවා. ඔයාලට මේ හරියට ඔයා මේ jobs ඔයාලට මේ හරියට set වුණා නම් දවසට job එකක්
ඔය දෙකක් සෙට් වුණා නම් ඔයාලට ඇත්තම ෆුල් ටයිම් ජොබ් එක විදිහට මේක කරගන්න පුළුවන්. ඒක ඩොලර්ස් එකෙන් ගෙවන්නේ. ඒක නිසා මොකට මාසෙට ලොකු ගාණක් හොයා ගන්න පුළුවන් මේ Upwork platform එකෙන්. හොයා මේ වුණත් ඔයා හරියට වැඩ කරලා මේ ඔයා මේ perform කරුවොත් අනිත් එක මම කියන්න ඕනේ මේ Upwork එකෙන් ඔයාලට දැන් සමහර skills තියෙනවා jobs අම්බ කරන්න පුළුවන් skills. ඒ කියන්නේ ඔයාලට writing skill, graphic designing, website development, software programming, ඒ වගේ networking උච්චර නැහැ software ඒ පැත්තේ IT පැත්තේ ඔයාලට මේ skill set එක තියෙනවා නම් Upwork එකෙන් ඔයාලට හොඳට අම්බ කරන්න පුළුවන්. ඒක මේ confirm guarantee අම්බ කරන්න පුළුවන් මේ ඔයාලට IT පැත්තේ තියෙනවා නම්. ඔය වෙන පැත්තේ HR, accounting ඒ වගේ ෆීල්ඩ් එක එනවා නම් Upwork එකෙන් jobs එකක් තුනක් තියෙනවා but ඒකෙන් මේ හරි අමාරු වැඩ කැරියර් එක හදන්න. so ඔයාලට IT skills, soft skills තියෙනවා නම් ඔයාලට definitely ඔයා try කරන්න ඕනේ. මේ ඔයාලට jobs පළවෙනි jobs 10ක් ගන්න තමයි අමාරුයි. ඒ jobs 10ක් විතර කරාන් පස්සේ ඔය profile එක හොඳට 100% success score එක තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ දිගට හරියට කරගෙන මේ successfully වැඩ කරගෙන යන්න Upwork එකෙන්. හරි. okay මොනවාරි comments තියෙනවා නම් මම comment box එක මේ ඒක leave කරන්න මම ඒක check කරලා individual reply කරනවා. මගේ channel එකට subscribe කරන්න. ඊට පස්සේ මේ video එක like එක දෙන්න. මේ මගේ Upwork profile description link එක mention කරලා තියෙනවා. ඕන ඒ click කරලා ඔයාලට බීලා බලන්න පුළුවන්. okay so until next time මේ අයිබුවන් thank you from Sinhala Digital.